මුලින්ම අද පෙන්වන්න යන්නේ අපේ ආච්චි YouTube channel එකෙන් හෝ බට්ටි කිචන් YouTube channel එකෙන් හෝ වෙන මොනම YouTube channel එකකින් හෝ පෙන්වපු නැති කෑමක් පිළිබඳවයි. මේ බේකා චිකන්. බේකා චිකන් කියන්නේ සාම්ප්‍රදායික චීන කෑමක්. සම්පූර්ණ කුකුලකු අවශ්‍ය කලමලාවලින් පුරවලා ඒ කෙසෙල් කොළ නිලුම් කොළ හෝ උණ කොළ වලින් ආවරණය කරලා ඉන්පසු එය මැටි වලින් ආවරණය කරනවා. ඊට පස්සේ ගින්දරෙන් පුච්චලා තමයි බේකා චිකන් හදන්නේ. මුලින්ම චිකන් එක ඇතුළට අවශ්‍ය කලමනා ටික මෙන්න මේ විදිහට පුරව ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පැක් කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මැටි වලින් ආවරණය කර ගන්නවා. දැන් අපිට අඟුරු හෝ ගින්දරෙන් පුළුස්සා ගැනීම හැකියාව තියෙනවා. පුළුස්සා ගත්ත එක චිකන් එක එලියට අරගෙන මේ විදිහට මැටි ආවරණේ ඉවත් කර ගන්න ඕන. කොහොමද මේක චිකන් එක? සුපිරි නේද? දැන් අපි මේක චිකන් එකක් ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා බලමු. ක්‍රමයේ වෙනසක් නැහැ අර විදිහමයි. මේ විදිහට ඇතුළට පුරවගෙන නෙළුම් කොළයකින් හෝ කෙසෙල් කොළයකින් මේ විදිහට ෆැප් කර ගන්නවා. එහෙම නැත්නම් ඔතා ගන්නවා. ඊට පස්සේ මැටි වලින් මෙන්න මේ විදිහට කවර් කර ගන්නවා. ඊට පස්සේ අවන් එකට දානවා. කොහොමද බේගාචික? සුපිරි නේද? කන්න හිතනවනේ. ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා video එකට like එකකුත් දාලා යාළුවන් සමග බෙදා ගන්න, share කරලා ඉස්සරහට ගියා නම් හොඳයි නේද? බලන්නකෝ මෙයා මෙච්චර උඩට තනියම කොහොමද නැගලා තින්නේ කියලා. මෙන්න මේක තමයි රහස. බැයි මේක ඊටාම ජීවිත අවදානමක් තියෙන ක්‍රියාවක්. මේ හෙලිකොප්ටරය නැවත මෙයාව පික් කරන්න එත්වා කියලා ප්‍රාර්ථනා කරමු. මේ තියෙන්නේ සිලිකන් ෂූ කව එකක්. මේක ඊටාම වැදගත් දෙයක් වෙයි කියලා මටත් හිතෙනවා. බලන්නකෝ. ඔයාගේ ෂූස් මඩ වලින් වතුරෙන් බේරගන්න මේක හරිම ප්‍රයෝජනවත් වෙයි. මේ සුපර් මාකට් එකක ඉන්න මාළුවෙක් නේද මේ විදිහට බිමට පයින්නේ? කොහොමද මේ අක්කා එක ෂොට් එකකින් එයාව නැවත ඒ ටැංකියට විසිකරන විදිය? මෙයා නම් ලයනල් මෙසීගේ නංගි කෙනෙක්ද දන්නේ. මේ ඔබ දකින්නේ සිය ගණනක් වූ මීමැසි පෙට්ටි වනාන්තරයක් තුල ස්ථානගත කොට ඇති අයුරුයි. චීනයේ ගුවන්මෙන් කඳුකරේ මේ ආකාරයට මීමැසි පෙට්ටි සවි කර ඇත්තේ මීමැස්සන් ආරක්ෂා කිරීම සඳහායි. දැන් මෙයා මේ iPad එකක් ආධාරයෙන් අදින මේ චිත්‍රයේ දෙස බලමු. කොහොමද එයාගේ හැකියාව? විශිෂ්ටයි නේද? මේ ඉන්නේ කබී ළමේ. මෙයා ලෝකයේ වැඩිම TikTok පරිශීලකයන් සිටින TikTok ස්ටාර් කෙනෙක්. මෙයා මේ විදිහට ජනප්‍රිය වෙලා තියෙන්නේ ඉතාම සරල රියැක්ෂන් වීඩියෝ කරලා. බලන්නකෝ මෙයාගේ රියැක්ෂන් එක ප්‍රතිනිර්මාණය කරලා තියෙන විදිහ. දැන් අපි මේ මොකද්ද කියලා බලමු. මේක එළිය තියලා පෙන්වුවට මට පේන විදිහට මේක කා සීට් එකක් වගේ. එහෙම නැත්නම් වාහනවල හයි කරන්න පුළුවන් සීට් සෙට් එකක් වගේ තමයි පේන්නේ. ඒක මේ විදිහට සීට් බේලි දෙකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. එකිනෙකාට මුහුණලා අසුන් ගත හැකි ලෙස සකසන්නත් පුළුවන්. කොහොමද ඒක? মালටි ෆන්ක්ෂනල් නේද? බලන්න මේ හෝටලේ ලස්සන. ඇත්තටම මේක ඉතාම ලස්සනට නිර්මාණය කරපු හෝටලයක්. මේක පිහිටලා තියෙන්නේ ඉන්දුනීසියාවේ පට්ටායාවල. ඇත්තටම ඒගොල්ලෝ නම් සංචාරක ව්‍යාපාරයෙන් ගොඩක් ඩොලර් හොයනවා ඇති නේද? අපි වගේම බලන්නකෝ මේ ගලක් උඩ හදලා තියෙන එක්ටම්ගේ නියමයි නේද? කොහොමද මේ කොටිරාලහාමිට උකුස්සගෙන් හම්බෙන්නේ ෂොට් එක? දුක හිතෙනවා නේද? මේ තියෙන්නේ විශාලතම වාෂ්ප බලයෙන් ක්‍රියා කරන ට්‍රැක්ටර් එක. මේකේ ජෝන් ඩියර් කියලාත් ගහලා තියෙනවා. බලන්නකො කොච්චර බලයක් මේකෙන් යොදන්න පුළුවන්ද කියලා. මේක අලුතෙන් ප්‍රතිනිර්මාණය කරපු එකක් වගේ කියලා තමයි මට නම් හිතෙන්නේ. කොහොමද මේ ප්‍රවාහන සේවය? නියමයි නේද? හැබැයි මේ ප්‍රවාහන සේවය සපයන එක්කෙනා නම් ඉතින් පුදුම දක්ෂෙක් කියලා තමයි මට නම් කියන්න වෙන්නේ. බලන්නකො කී දෙනෙක් අරන් යනවද කියලා. කොහොමද මේ සුපිරි කාර් එක? මේ කාර් එකේ රෝද හැරවෙන ප්‍රමාණය අනුව මේකේ බොඩි එක එක්ස්පෑන්ඩ් වෙනවා ඔයාට දකින්න පුළුවන්ද? මේ තියෙන්නේ එලිෆන්ට් ට්‍රොක්. අලිපැන්චෙක්ගේ හැඩයට තමයි මේක පිහිටලා තියෙන්නේ. මේ ස්වභාව ධර්මයේ අපූර්ව නිර්මාණය අයිස්ලන්තයේ තමයි පිහිටලා තියෙන්නේ. මේක හැදිලා තියෙන්නේ දිනි කඳු පිපිරීමක් නිසා ගලා ගිය ලාවා වලින් කියලා තමයි විශ්වාස කරන්නේ. මේ තියෙන්නේ හරිහාර් බලකොටුව. පරිහාර් බලකොටුව පිහිටලා තියෙන්නේ ඉන්දියාවේ මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයේ. ඒ ඉදිකර ඇත්තේ 12වන ශතවර්ෂයේදී පමණයි. මෙම බලකොටුව අද සංචාරකයන්ගේ පාරාදීසයක් වී ඇත. වඩාත් සිත්ගන්නා සුළු ස්ථානය වන්නේ අංශක 80ක පමණ ආනතියකින් යුතුව හිමවා ඇති ගල්පඩි පෙළයි. මේ අනතුරුදායක සංචාරයක් ලෙස හැඳින්විය හැකියි. බලන්න මේ පිරිස මේ බලකොටුවේ ඉහළටම නැගලා
මේ ස්ථානෙට හොඳ බීව් එකක් වගේම හොඳ ආරක්ෂාවකුත් තියෙන්න ඇති. ඒ නිසානේ මේ වගේ සුරක්ෂිත බලකොටුවක් මේ ස්ථානයේ පිහිටවලා තියෙන්නේ. මේ තියෙන්නේ හැංගින් බාස්කට් හෝටල්. ඇත්තටම මේ වගේ තැනක රාත්‍රියක් ගත කරන්න ඔයත් කැමතිද? බලන්නකෝ මේ අරුම පුදුම ඔරලෝසුව. කොහොමද ඒක කැරකෙන විදිය? මේකට කියන්නේ නංගි ඔරලෝසුව කියලා. මේ තමයි ලාමා කියන සත්වයා ප්‍රයෝගී කරගෙන තබලමකින් බඩුව අරන් යන විදිය. ඔයා ඇනිමේට්‍රොනික්ස් ගැන අහලා තියෙනවද? සරලවම පපට්ස් වලදී ක්‍රියාත්මක වෙන්නේ ඇනිමේට්‍රොනික්ස් කියලා කියන්න පුළුවන්. මෙහිදී මිනිසාගේ ක්‍රියාකාරීත්වයෙන් තමයි මෙම කැරක්ටර්ස් ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි මේ අශ්වයා දෙස බලමු. බලන්නකෝ මෙයා කොයිතරම් අපූර්වට මේ මූවමන්ට්ස් කරනවද කියලා. ඇත්තටම මෙයාගේ මූවමන්ට්ස් කරවන්නේ මිනිසුන් කීප දෙනෙක් විසින් කියලා ඔයාට දක්නට ලැබෙනවා. කොහොමද? මේ අනන්‍ය අශ්වයෙක් වගේ තමයි නේද? මටත් හිතෙනවා එක්කෙනෙක් අරගන්න. බලන්නකෝ මේ ප්ලේන් එක අහසට නගනව වෙනුවට වතුරට බස්සනවා වගේ නේද ඔයාට පේන්නේ? බලමු දැන් මෙයා මොනවද කරන්න කියලා. මේක රුසියානු ජාතික ප්ලේන් එකක්. මේක මේ විදියට හොරාට යුක්‍රේනයේ පැත්තේවත් යන්නද දන්නේ නැහැ හදන්නේ නේද? මෙයා ටේක් ඕෆ් කරන්න වගේ තමයි යන්නේ. බොලේ ටේක් ඕෆ් කරා නේද? කොහොමද රුසියානු අයියලාගේ වැඩ? උපිරිනේ. මේ දෙන්නේ ලෝකයේ තියෙන කුඩාම බයිසිකලෙ. බලමුකෝ මේ සීයා මේ බයිසිකලෙන් මොකද්ද කරන්න යන්නේ කියලා. සීයා මනමාලයා නාකීලන්දාරියා කියලා සින්දුවකුත් තියෙනවනේ. සීයා කෙනෙක් වුණාට වැඩකාරයෙක් වගේ පේන්නේ. කොහොමද සීයාගේ වැඩ? මෙයා නම් අල්ලපු රටේ එක්කෙනෙක් වගේ නේද? මට නම් ටිකක් ඒගොල්ලෝ අල්ලන්නේ නැති වුණාට වැඩේ නම් පොඩ්ඩක් ඉන්ටරෙස්ටිං වගේ නේද? මේ තියෙන්නේ ඇමරිකාවේ කැලිෆෝනියාවේ පාරක යන ටෙස්ලා එකක්. බලන්නකෝ මේ ඩ්‍රයිවර් රක්කි මොකද කරන්න කියලා. එයා හොඳටම නිදි නේද? ටෙස්ලා එකේ ඔටෝ ෆයිලට් දාලා මෙයා හොඳටම නිදි වගේ. හැබැයි යක්කියෝ මේක නම් ගොඩක් ඩේන්ජරස් හා. මේ ඔබ දකින්නේ චීනේ වීදියක්. මේ ඔබ දකින්නේ ඉලෙක්ට්‍රොනික වාහන කීපයක් වීදියේ ගමන් කරන අයුරුයි. මේ තියෙන්නේ සිසිලි දූපතේ තියෙන කුඩා නගරයක්. බලන්නකෝ ඒක මිනිහෙක්ගේ හැඩයක් නේද පෙන්වන්නේ. අපේ රටේ දියහොල්මන අපි මීට පෙර වීඩියෝ එකකින් පෙන්වුවනේ. මේකත් දියහොල්මනක් තමයි. බලන්නකෝ මේකෙනුත් වෙන්නේ අර වගේ ශබ්දයක් නිර්මාණය කරන එක. වීඩියෝවක් නිර්මාණය වෙන්නේ ඉක්මනින් වෙනස් වන රූප රාමුවල එකතුවකින් කියලා ඔයා දන්නවනේ. බලන්නකෝ එවැනි ඉක්මනින් වෙනස් වන රූප රාමු එකතුවකින් වීඩියෝවක් නිර්මාණය වන විදිය. බලන්න උදුළු ගානව වෙනුවට මේ වගේ විකල්පයක් ඔයාටත් හරියයිද කියලා. එහෙනම් මේ වීඩියෝ බලන ගමන්ම අපි සමුගමු. නැවත හමු වෙමු. එහෙනම් ගිහිල්ලා එන්නම්.